සුබ දවසක් කියලා ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මధుස් sweet home YouTube channel එකට. ඔන්න ඉතින් මම අද ඔයාලට හිතුවා කියලා දෙන්න කියලා දිහිසි පොල් එහෙමත් නැත්නම් ගොඩක් කට්ටිය මේක දන්නේ desiccated coconut ගෙදරදිම ලේසියෙන්ම හදාගන්න පුළුවන් විදිය. ඉතින් සාමාන්‍ය වෙළඳ පොලේ තියෙන desiccated coconut ගණන් වුණාට අපි ඒ desiccated coconut එක ඒ විදිහටම මේ විදිහටම ගෙදර හදන විදිය මම ඔයාලට අද කියලා දෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේ desiccated coconut ලේසියෙන්ම හදාගන්නේ කියලා. ඉතින් අද අපේ desiccated coconut එකට අපිට ඕන වෙන්නේ එකම අමුද්‍රව්‍යය ඒ තමයි පොල්. ඔයාලා මේකෙදි ගන්න ඕන හොඳට පැහිච්ච පොල් ගෙඩියක්. කලටි පොල් ගන්න එපා. කලටි පොල් අරගත්තොත් අපි මේ desiccated coconut එක හරියට එන්නේ නැහැ. මේ වගේ කට් අයින් කරගත්ත පොල් ගෙඩියක් තමයි ඕන වෙන්නේ. අපි බලමු මේක හදන්නේ කොහොමද කියලා. ඉතින් අපි මුලින්ම අපේ මේ පොල් වල තියෙන අරට පේනවා මේ වගේ කුරුට්ටක්. අපි ඉස්සෙල්ලාම මෙන්න මේ කුරුට්ට අයින් කරගන්න ඕන. ඔන්න ඉතින් මේ තියෙන්නේ අපි කුරුට අයින් කරගත්ත අපේ පොල් ටික. ඔයාලට පේනවා ඇති කුරුට පොඩ්ඩක්වත් නැති වෙන තමයි අපි මේක සුද්ධ කරගත්තේ. දැන් අපි ඊළඟට අපි මේ බ්ලෙන්ඩර් කප් එක අරගෙන මේකට මේ වගේ පොඩි කෑලි කපලා මේ විදිහට හොඳට පොඩි කෑලි කපාගෙන අපි මේක හොඳට බ්ලෙන්ඩ් කරගන්න ඕන. අපි දැන් මේ ටික හොඳට කපලාගෙන දාගෙන තියෙන්නේ. මම දැන් මේක හොඳට බ්ලෙන්ඩ් කරගන්නවා. ඒ වගේම මට ඔයාලට කියන්න දෙයක් තියෙනවා. මේක බ්ලෙන්ඩ් කරනකොට වතුර පොඩ්ඩක්වත් මේකට එකතු කරන්නේ නැහැ අපි. වතුර දාන්නේ නැතුව තමයි අපි මේ පොල් කෑලි ටික හොඳට බ්ලෙන්ඩ් කරගන්නේ. ඉතින් මේ තියෙන අපි හොඳට බ්ලෙන්ඩ් කරගත්ත අපේ පොල් ටික තමයි ඔයාලට පේනවා ඇති. චුටි චුටි කෑලි වලට අපි මේ පොල් ටික හොඳට බ්ලෙන්ඩ් වෙලා තියෙනවා. ඉතින් දැන් අපි අපේ මේ desiccated coconut එක හදලා ඉවර නැහැ. අපිට තව දෙයක් කරන්න තියෙනවා. අපි ඒකත් පෙන්නමු. මම දැන් මේ වගේ භාජනයක් අරගෙන ඒකට අපේ මේ කුඩ කරගත්ත පොල් ටික දාගන්නවා. දැන් මම මේක අඩු ගින්දරේ විනාඩි 6-7ක් මේ විදිහට කවදම් කරගන්නවා. අපි මේක කරන්නේ මේ පොල් වල තියෙන වතුර ගතිය නැති වෙන්න විතරයි. ඒක නිසා කොයිම වෙලාවකවත් ඔයා මේ පොල් දුඹුරු පාට වෙන්න ඊට දෙන්න එපා. ඒ නිසා තමයි අපි මේ ගිම්පේ ගින්දර ගොඩක් අඩුවෙන් තියාගෙන තමයි මේක කරන්න ඕනේ. එහෙම නැත්නම් ටක් ගාලා අපි මේ පොල් ටික කර වෙලා පොල් වල පාට වෙනස් වෙනවා. අනේ ඉතින් මේ තියෙන්නේ අපි මේ විදිහට හදාගත්ත අපේ desiccated coconut ටික තමයි ඔයාලට පේනවා ඇති මේකේ වතුර පොඩ්ඩක්වත් නැහැ. ඉතින් මේ විදිහට තමයි අපි ගෙදරදීම ලේසියෙන්ම desiccated coconut හදන්නේ. ඉතින් මම ඉස්සරහට ඔයාලට අරගෙන එන්නම් මේ desiccated coconut පාවිච්චි කරලා හදා ගන්න පුළුවන් කෑම මොනවද කියලා. ඉතින් ඔයාලට මම හිතනවා මේ අද කරපු වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා. මොකද කඩේ තියෙන desiccated සාමාන්‍ය ටිකක් ගන්න ඒ වුණාට එවනත් මම අද ඔයාලට කියලා දුන්නා කොහොමද ලේසියෙන්ම ගෙදරදීම desiccated coconut හදාගන්නේ කියලා. එහෙමත් නැත්නම් දිහිසි පොල් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලත් මේක උත්සාහ කරලා බලන්න. ඒ වගේම මේ desiccated coconut දාලා හදන කෑම වර්ගත් ගොඩක් තියෙනවා. ඉතින් මේ වගේ තවත් වැදගත් වීඩියෝස් ඒ වගේම රස කෑම හදන හැටි ඔයාලට දැනගන්න පුළුවන් අපිත් එක්ක දිගටම හිටියොත්. ඉතින් ඔයා තාමත් අපිත් එක්ක එකතු වෙන්නේ නැති කෙනෙක් නම් දැන් පහළ තියෙන subscribe button එක click කරලා ඒ ළඟම තියෙන bell icon එකක් press කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම ඔයා මේ වීඩියෝ එකට කැමති නම් පුංචි like එකක් දාන්න, තවත් කෙනෙක්ට බලන්න වටිනවා කියලා හිතනවා නම් තවත් කෙනෙක්ට බලන්න මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. ඔයාගේ වටිනා comment එක වගේම ඔයාට මොනවා හරි මේක හදනකොට ගැටලුවක් මතුනොත් ඒකත් පල්ලෙහෙන් දාගෙන යන්න කරන්න එපා. ඉතින් මේ වගේ තවත් වැදගත් ඒ වගේම තව රස කෑමකින් අපි ආයෙත් හම්බෙමු. ඔයාලට සුබම සුබ දවසක්.